ඔන්න එනම් brace yourself. ඔන්නම වෙඩි තිබ්බා. බය වැටිලා. ඔන්න වෙඩි පටන් තිබ්බා, වෙඩි ගමු. බෑනේ දැන් කාට හරි කවර් කරලා එන්න වෙනවා. අපි පල්ලෙහාට බහැලා යන්. චූට්ටා වැටුණානේ. ආ ඇත්ත. උඹලා මට වීර කර ඇද්ද? ආ ඔන්න ඔකට තමයි මේ උඹලා කවර් මට නගින්න මල මගුල මට මල පනිනවා දැන්. මම ඔය පල්ලෙහාන් එනවා. අයියේ පයින් එන්න. ආ බෑනේ SF අයියා. ඒ උඹලා කොහෙද යන්නේ? ඔයි නෑ ඔතන අයිනෙන් යමු මේ වැට අයිනෙන්. බලමු. ඈ? මම ඔය ගාව වැලි කොට්ටයක් තියෙනවා. ඔව් ඔව්. එහෙනම් අර හම්බ එකක් ගාව ගිහලා දාන්න. සුපුන් මෙහෙට වෙලා ඉන්න. මලිත පහත් වෙලා ගිහලා ගන්න. ඩකඩං ඩං කඩ කඩං ඩං කග ගාලා පපුව ගැහෙන්නේ දැන්. ඔන්න සද්දේ. මට කවර් කරපල්ලා ඈ. හරි හරි. හරි හරි අනිවාර්යයෙන්. ඔච්චර ඈත ඉඳන් ඔහොම යන්න ඕනේ නෑ අයියේ දුවයි යන්න. දුවයි යන්න එපා යකෝ. එන්න මුන් ළඟටත් එනවා. ඊයපා එකට. ඉන්න මං පොඩ්ඩක් එක එක ළඟට ගන්න පොඩ්ඩක් ඉන්න. ඔන්න මලිත හැබැයි ඒ හම්බ එක ගාව හැබැයි ඉන්නවා කට්ටිය ඈ බලාගෙන. ඔන්න එක ආ එල එල. මං ඔය එක එක ළඟට ගන්නවා. ආ එකා කිව්වට හතර දෙනෙක් එනවා. එකෙක් තියන්න. අඩේ මොකද කරන්නේ? මේ උඹලට ඉලක්කෙට තියන්න බැරිද? මට ගහන්න දියන්නේ නෑ කෝ. ආ එකෙක් මරලා ඉතුරු කරන්න අනික් එකාව. මොකද්ද බං මුන් දෙනා දැන් ඇති. අපෝ. උඹලා බලාගෙන රතු පාටයි. ඒක තමයි මත් බැරි. බලාගෙන පලයන්. දැන් ඔය එකෙක් නැගිටලා එයි. මේ මයි ගාව නම් පතුරන්නේ නෑ දැන් ඈ. එල එල. ගයිස්. මූ නැගිටලා එන්නේ නෑ නේ බං. නෑ ඌ මැරලා. මෙන්න මේවයි නම් බඩු තියෙන පාට. මම දැක්කා. Incoming. වෙන්න අල්ලහන්. ආ බොයිස්. අම්මා මෙතන ජෙනරල් ස්ටෝර් එකක් තියෙනවා. එල එල. ගාව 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 ගාව. ගන්න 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 ගන්න. බෙදාගෙන ඔන්න එන ඔන්න එන ඔන්න. අර අර බෙදා යකෝ බෑ. ඔය පිටිපස්සේ එකෙක් එනවා. නෑ මූ නම් මැරිලා. පිටෙන් අල්ලනවා හිටු කියලා. මූ නම් මැරිලා. කවුද? කවුද මැරෙන්නේ? මේක ඇතුලේ විකුණන බඩු විකුණන එක. ආ එහෙනම් බඩු ඇති. නෑ බං. අම්මා ඔව්නේ. ගයිස් මොනවද තියෙනවද ගන්න දේවල් නෑනේ. මොනවත් නෑ. නෑ බං මොන මගුලක් අයියෝ මොකද්ද බං මේ තේරුම? අප්පා. ඒකනේ. මොකට ආවද බං අපි මේකට? ගෑස් තියෙනවා ඉතින් ගෑස් තියලා කන්න නෑ අපිට. නෑ ගෑස් එක ගනි මචං. ඇයි ඒ? ගෑස් එක මචං වාහනයක් හම්බුනොත් යූස් කරන්න පුළුවන්. ඔව් නේ හරි ගත්තා. ඉන්කමින්. ඉන්කමින් කීයද? අන්න එක. මට තියන්න එපා වැඩි ඈ. ඔයාගේ මේක බලා ගන්න ඔයා කියන්න අපිට. මම ගෑණියෙක් යනවා. සුප්පා. කියා මචං. අපි අතන ඇතුලේ නිකන් බැලුවද මොනවද තියෙනවද කියලා? කොතනද? එහෙ තියෙයිද? යන්න බලන්න. අපි නිකන් යන්න බලන්න. අයියලා ඔය දෙන්න ෂේප් එක ඔතනට ලා ඉන්න පොඩ්ඩක් රවුමක් දාලා එන්න. ආ බලාගෙන ඈ. බලාගෙන මැරෙන්න නෑ වැඩි එපා ඈත කොල්ලෝ. යන්න බෑ බෙන්ඩා..